JavaScript series එකේ අද අපි කතා කරන්නේ සෑහෙන වටින මාතෘකාවක්. මොකද මේ assignment operators අපි ගොඩක් use කරනවා coding වලදී. ඉතින් ඒක අනිවාර්යයෙන්ම නරඹන්න ඕන දෙයක්. එහෙනම් තප්පරයක්වත් මිස් කරන්න එපා. වීඩියෝ එක දිගටම බලන්න. එහෙනම් අපි කෙලිම යමු වීඩියෝ එකට. අයිබෝන් මගේ ෆ්‍රන්ට්-එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල අසිරින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. right. අද අපි කතා කරන්නේ assignment operators ගැන. එන අපි කෙලින්ම යමු script එක ලියන්න. right. HTML page එකක් තියෙනවා. script tag එක script.js file එක call කරලා තියෙනවා. අපි කෙලින්ම script.js එකට යමු. හරි. ඔයගොල්ලෝ දන්නවා අපි variable පාඩමේ අපි variables create කරපුවාම අපි variable එකට value එකක් assign කරා. ඔය assign කරනවයි කියන්නේ අපි assignment operator එකක් use කරනවා කියන එක තමයි අපි එතනදි කරන්නේ. එහෙනම් දැන් අපි variable එකක් හදමු let a කියලා. aට මම value එකක් assign කරනවා. හරිද? 10යි කියලා. මේ තමයි value එකක් assign කරපු operator එක. දැන් අපි හිතුවොත් මට a කියන value එක 10යිනේ. මට තව 5ක් එකතු කරන්න ඕනේ. හරිද? එතකොට මම කියන්නේ a සමානයි a plus 5 කියලා. මේ විදිහට තමයි දාන්නේ. එතකොට මම console log එකක් දැම්මොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් a ගේ value එක මොකක්ද කියලා. මම මේක inspect කරොත් හරි. මේ තියෙන්නේ 15යි. ඒ කියන්නේ මේ value එක increment කරා 5කින් ඒ value එක තමයි මෙතන පෙන්නන්නේ. right. දැන් මේක දැන් ලිව්වේ මේ විදිහටනේ a+5. මේක අපිට වෙනස් කරන්න පුළුවන් තවත් පොඩ්ඩක් ලේසි වෙන්න. ඒ තමයි මෙන්න මෙහෙම ලියනවා. මේ a + a ඒ කියන්නේ a සමානයි a+5 නැතුව a+ equals 5 කියලා. මේ තමයි අපි ඉගෙන ගන්න දෙවෙනි ඔපරේටර් එක. පළවෙනි ඔපරේටර් එක තමයි equal operator එක. equal operator මම මේක කමෙන්ට් එකක් දාන්නම්. හරි. මේ ඊළඟ ඔපරේටර් එක තමයි plus equal operator එක. හරිද? ඒ වගේම දැන් මම මේක ආයි රිෆ්‍රෙෂ් කරපුවාම සේව් කරලා උගල බලන්න 15යි. value එක වෙනස් වුණේ නැහැ. ඒ වගේම තව ඔපරේටර් එකක් තියෙනවා minus equal කියලා. ඒකේ තේරුම මොකද්ද? දැන් මේකේ කරේ මම මෙහෙම ලියන්න කමෙන්ට් එකක් දාලා a සමානයි a+5. මේක වෙනුවට ලිව්වේ a+ equal 5 කියලා. හරිද? එතකොට ඒ වගේම අපිට ලියන්න පුළුවන් මෙතනදී minus equal එකට මෙන්න මෙතන minus equal කියලා දානවා. මේකේ තේරුම a සමානයි a-5 එක. මම මේ console log එක මම මෙතනින් කට් කරලා මෙතනට දාන්නම්කෝ. දැන් මොකද මෙතන වෙන්නේ? a සමානයි 10යි aට 5ක් එකතු කරා ආපහු 5ක් අඩු කරා. ඒතර value එක කීයක් වෙයිද? මම මේක සේව් කරන්න 10යි. තිබ්බ ගානමයි. හරිද? 5ක් එකතු කරපු එක 5ක් අඩු කරා. ඕක තමයි minus equal operator එක. ඊළඟ operator එක මොකද්ද? ඒ තමයි multiplication එකයි equal operator එක. හරි. ඒක අපි use කරන හැටි බලමු. ඒතර මේකමයි ලියන්නේ. අපි මෙතනට වෙනසක් කරන්නේ මෙන්න මේ minus එක වෙනුවට මෙන්න මේක දානවා. ඒතර මේකේ තේරුම මොකද්ද? මේක වැඩි කිරීම කියන එක. ඒතර මමත් මේක console log කරන්නම් මෙතන කට් කරලා 50යි. දැන් ඉස්සල්ලා 10යිනේ මේ දෙක මේක වුණාන් පස්සේ. ඒතර 10ට 5ක් වැඩි කරපුවාම 50යි කියලා ආවා. right. ඊළඟ ඔපරේටර් එක තමයි මොකද්ද අපිට ඉතුරු වෙලා තියෙන්නේ? දැන් එකතු කරා, අඩු කරා, වැඩි කරා, බෙදීම. බෙදීම කරන්නේ මෙන්න මේ විදිහට ස්ලෑෂ් එකක් දානවා. එතකොට ඒක අපි ලියමු මෙතනින්. මෙතන අපි ලියනවා මෙන්න මේ විදිහට. මේකේ තේරුම ඒ value එක බෙදන්න 5න්. එතකොට මම මේ console log එක මම මෙතනට දාන්න. එතකොට ආපහු 5න් බෙදුවාම 10යි කියලා ආවා. ආයේ හිටපු දරටම ආවා. හරි? මම මේක පොඩ්ඩක් line breaks ටික අඩු කර ගන්නම් එකින් එක. හරි ඕකේ. හරි. දැන් මේ මම කරේ පළවෙනිම සමාන එකයි ප්ලස් මයිනස් වැඩි කිරීම මේක. දැන් ඊළඟ ඔපරේටර් එක මොකද්ද? ඒ ඔපරේටර් එක තමයි මොඩියුලස් ඔපරේටර් එක. මතකයිනේ? මොඩියුලස් ඔපරේටර් එකෙන් කරන්නේ මොකද්ද? අපි ඉලක්කමක් තව ඉලක්කමකින් බෙදුවාම හරියටම බෙදනවා නම් ඉතුරු නැහැනේ. හැබැයි මොඩියුලස් ඔපරේටර් කියන්නේ හදිසියේදී ඉතුරු වුණොත් අන්න ඒ අගය තමයි මොඩියුලස් ඔපරේටර් එකෙන් කරන්නේ. එතකොට අපි මෙතන අපි ලියනවා නම්
මේක ලියන ෆෝමැට් එක ඒක දාන්නේ මෙන්න මේ ආකාරයට මොඩියුලස් 5යි. එතකොට මේකේ තේරුම a සමානයි a මොඩියුලස් 5යි කියන එක. හරි. ඉතින් මම මේක මකන්නම්. ඉතින් ඒ වගේම ඊතුරු එක මොකද්ද? මොඩියුලස් ඔපරේටර් එක පස්සේ එක්ස්පොනෙන්ෂියල් ඔපරේටර් එක. එක්ස්පොනෙන්ෂියල් ඔපරේටර් එකේ කරන්නේ වැලියු එක ඒකේ ගුණාකාරය. දැන් අපි මෙතනට ගමුකෝ අලුත් වේරියබල් එක නෑ. මොකද a කියන වැලියු එක දැන් ගොඩක් පාරක් විතර අඩු වැඩි වීම වුණානේ. දැන් මම 5 කියලා ගමු let b. මම මෙතන ලියන්නම් b එක්ස්පොනෙන්ෂියල් ඔපරේටර් එකට දාන්නේ ස්ටාර්ස් දෙකක්. හරිද? එතකොට මේකටත් ඒ විදිහටම ස්ටාර්ස් දෙකක් දාලා අපි එක්ස්පොනෙන්ෂියල් එක 2 කියලා ගමුකෝ. එතකොට මේකේ තේරුම මොකද්ද? b එක්ස්පොනෙන්ෂියල් 2. හරිද? එතකොට b කියන්නේ මොකද? 5 2 ගුණාකාරය. මම කන්සෝල් ලොග් එකක් දාන්නම්කෝ. b. එතකොට 25යි. 5 ගුණාකාරය කියන්නේ 5 වරක් 5. අන්න ඒ වගේ. 5 3 ගුණාකාරය කියන්නේ 5 වරක් 5 වරක් 5. එතකොට 5 ඒවා 3ක්. 5 වරක් 5 වරක් 5. ඒ විදිහට. හරිද? දැන් මෙතන 25යි. හරි. එතකොට ඔය ඔපරේටර්ස් ටික තමයි අපේ assignment operators විදිහට අපි පාවිච්චි කරන්නේ JavaScript වල. හරි. මේ වෙනකම් පැහැදිලිනේ. අපි දැන් පොඩි practical example එකක් කරමු. මම මේ ඔක්කොම මකන්න. හරිද? දැන් මුලින්ම මේ ටික මතකයිනේ. හරි. මම මේ ඔක්කොම ටික සිලෙක්ට් කරලා මකන්න. right. මම index page එකට ඇවිල්ලා කෝඩ් එකක් paste කරන්න. HTML එකේ මම දාන්නම් මෙන්න මේ ටික. හරිද? මම මේකේ කරලා තියෙන්නේ මොකද්ද? price එකක් තියෙනවා, quantity එකක් තියෙනවා. මෙන්න මේක ක්ලික් කරපුවා මට total price එක පෙන්වන්න ඕනේ. ඔච්චරයි කරලා තියෙන්නේ. පොඩි short simple පොඩි program එකක්. හරිද? මේකේ තියෙන price එක quantity කියන්නේ කීයක් කීතර ගන්නවද? දැන් අපි තු මෙතන 100යි කිව්වොත් මෙතන quantity එක 5යි කිව්වොත් මම මේක ක්ලික් කරපුවාම මට මෙතන 500යි කියලා එන්න ඕනේ. හරිද? ඔන්න ඕක තමයි වෙන්න ඕන දේ. හරි. එහෙනම් මම එන JavaScript එකට යන්නම්. මුලින්ම මම ලියන්නම් ෆන්ක්ෂන් එකක් ලියන්නම්. ෆන්ක්ෂන් එකක් ලියමු calculate total කියලා. හරිද? total ඊට පස්සේ වරහන ඇතුලේ අපි දාමු let variable තුනක් හදමුනේ. පළවෙනි variable එක price. ඊට පස්සේ කවුද quantity නේ ඉන්නේ? ඔය විදිහට තුනක්ම දාගෙන යමුකෝ එකපාරම. let quantity එකට txtqty මේ id කියලා තියෙන්නේ. හරි? ඊට පස්සේ total එක ඒක පස්සේ ගමු. right. මුලින්ම මේ දෙන්නගේ වැඩේ කරගමු මෙතනින්. හරි. equal document dot get element by id. id එක මොකක්ද දීලා තිබේ? txt price. මම ඒක නිසා තමයි එතන copy කරලා ඒකම ගත්තේ. මෙයාගේ value එක. හරිද? ඒ වගේ මෙතනත් මම ලියනවා document dot get element by id. මෙන්න මේක copy කරගන්නවා. හරිද? dot value. හරි. දැන් ඉස්සල්ලා මම a සමානයි 5යි b සමානයි 5යි ඕනේ දැන් මේ අපි ඇත්තටම 5 කියලා අපි ඔහොම ලියන්නේ නැහනේ. ඇත්තටම 5 කියලා ලියන්න ඕන වෙලාවල් එනවා. මම කියන්නේ මෙතනදී මගේ උදාහරණයට මම ගන්න තියෙන්නේ මේ වගේ HTML වලින් output එක ඒ කියන්නේ දෙන input වල value එක මට මේකට assign කරගන්න ඕනේ. ඔන්න උඩ තමයි මම මේ assignment operator එක use කරේ. හරිනේ? right. දැන් ඊට පස්සේ මට කරන්න තියෙන්නේ මොකද්ද? quantity එක මෙතන 5යිනේ. දැන් මෙන්න මේක අපි ගමු value එක විදිහට let total කියලා අපි ගමුකෝ. total සමානයි මෙන්න මේ price එක වැඩි කරන්න මෙන්න මේකේ. හරිද? මෙන්න මේක වැඩි කරා. ඊට පස්සේ මම මෙන්න මේක txt total එකටනේ ගන්න ඕනේ. මම මේ total කියන variable එකක් හදමු. let total සමානයි නෑ ඕනේ ඒක ඕනේ. අපි කෙලින්ම document එකටම ලියමුකෝ. document.get element by id. ඒ text box එකේ id එක තමයි මොකද? txt total. මෙන්න ඒක මෙතනට දාමු. දාලා dot value එක සමානයි මෙන්න මෙතන එන total value එක. හරිද? ඔච්චරයි කරලා තියෙන්නේ. දැන් මේක දැම්මයි කියලා run වෙන්නේ නැහැ නේ. මොකද මේකට event එක මම bind කරේ නැහැ නේ මේ button click එකට. එහෙනම් මම මේ button click එකට දාමු. let button එක දාමු function එකෙන් එළියේ.
මේ බටන් එක නම බටන් ID එකේ මෙන්න මේක btn cal මේක සමානයි document dot කමන්න එක දාමු get element by ID මෙන්න මේක හරි මෙච්චරයි හරි දැන් අපි මේ බටන් ක්ලික් ඉවෙන්ට් එක මේ බටන් එකට බයින්ඩ් කරගමු එතකොට dot add event listener කියලා දැම්මා click කියලා දැම්මා dot comma function name එක මොකද්ද මේකේ function name එක මෙන්න මෙයාව copy කරගමු copy කරලා මේකට දාමු right code එක හරි මම නම් ලියන්න එක 100යි කියලා දාමු 4යි කියලා දාමු වැඩි කරා equal 400යි කියලා පෙන්නනවා මම මේකට 40 කියලා දැම්මොත් 4000යි මේකට 1යි කියලා දැම්මොත් 40යි හරිනේ මම මේ කෝඩ් එකේ මොනවද ලියුවේ කියලා මම පොඩි go through එකක් කරන්නම් අතර මෙතන කරලා තියෙන්නේ ෆන්ක්ෂන් එකක් මම යූස් කරලා තියෙනවා calculate total කියලා ෆන්ක්ෂන් එක ඒ ෆන්ක්ෂන් එකේ මම variable තුනක් හදලා තියෙනවා පළවෙනි variable දෙක ලිව්වේ නම් මෙන්න මේ price එකටයි quantity එකටයි values දෙක assign කරගන්න variable එකක් විදියට ඊට පස්සේ total කියලා වෙනම variable එකක් ගෙනාවා මේ දෙන්න මේ ගත්තු values දෙක වැඩි කරලා total කියන එකට එනවනේ ඒ variable එකට ඒ variable එකේ value එක තියෙනවා store වෙලා තියෙනවා ඔයගලන්ට බැලුවොත් console log එකක් ගහලා මෙන්න මේ total කියන value එක ගත්තොත් ඕගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේක console log වෙනවා හරිද 111යි දැක්කද line number 6 6 එකෙන් තමයි මේක එන්නේ මෙතනදී number එක මේ එනවා total එකට 111 කියලා. ඒතර ඒ value එක assign කරගන්නවා මෙන්න මේකට. මේ ආවිලා total text box එක. මේ total text box එක. හරිද? එතකොට ඒකට ඒක assign වෙනවා. ඉතින් දැන් මේ ඔක්කොම වෙන්නේ මේ function එකේනේ. ඉතින් මම ලියලා තියෙන්නේ මෙන්න මේ button click event එක. මේ button එකේ add event listener click event එක bind කරනවා කියලා තමයි ඒකට කියන්නේ. calculate total තමයි අපි හදපු function එක. function එක bind කරා මේකේ click event එක. ඕක තමයි කරලා තියෙන්නේ. හරිද? සරලවම. ඉතින් add event listener සහ functions create කරන එක තමයි දැන් මේ demo එකේ ටික වැඩිපුර දෙයක් හැටියට කරේ. මොකද මට ඊළඟට මෙන්න මේවා ගැන තමයි කරන්න ඉන්නේ add event listenerයි functions අපි කරන හැටි ගැනයි. හරි? එහෙනම් ඊළඟ වීඩියෝ එකේ අපි හම්බෙමු මේ දේවල් ගැන කතා කරන්න. කොහොමද අපි function එකක් හදන්නේ? මොකද function හදන්න දන්නවා නම් ඒ කියන්නේ events bind කරන්න දන්නවා නම් මං හිතන්නේ අපි දැන් variable හදලා තියෙනවා, අපි data types ගැන දන්නවා, ගොඩක් දේවල් දන්නවා. if condition දාන්න දන්නවා. ඉතින් ඒවත් අපි ඉගෙන ගත්තන් පස්සේ මං හිතන්නේ ඕගොල්ලන්ට හොඳ සයිට් එකක් හදාගන්න පුළුවන් front end එකේ අපිට HTML JavaScript CSS පාවිච්චි කරලා right එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු එහෙනම් හැමෝටම ජය වේවා cheers අපි ගියා